සුබ දවසක් හැමෝටම. මම අද හදන්න යන්නේ බිසි වෙලාවක එහෙම නැත්නම් ඔෆිස් ගිහින් ඇවිල්ලා අපිට ඩිනර් එකට හදාගන්න පුළුවන් ලේසි මීල් එකක්. මේක පෝෂ්‍යදායී මීල් එකක්. අපි බලමු කොහොමද හදන්නේ කියලා. මේ වගේ කුකින් වීඩියෝස් බලන්න කැමති නම් අපේ channel එක subscribe කරලා bell button එක click කරන්න. මම බෙල් පෙපර් කෙටි දෙකක් අරන් තියෙනවා. මම මේකෙන් භාගයක් තමයි ගන්නෙ. මොකද මම මේ මීල් එක හදන්නේ දෙන්නෙකුට ඇති වෙන්න. ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට බෙල් පෙපර් කපා ගන්න මේ විදිහට. බෙල් පෙපර් නැත්නම් කැරට්, බ්‍රොකොලි, කොලිෆ්ලවර් වගේ එළවලු ඕන එකක් පාවිච්චි කරන්න පුළුවන් මේකට. දැන් මම අනිත් බෙල් පෙපර් එකෙනුත් භාගයක් මේ විදිහට කපා ගන්නවා. මම දැන් බෙල් පෙපර් ටික කපාගෙන ඉවරයි. මම දැන් මේකට අල එකතු කරගන්න යන්නේ. මම අරගෙන තියෙන්නේ චූටි අල. ඔයාලට මේ චූටි අල හොයාගන්න නැත්නම් ලොකු එකක් අරගෙන පොඩි කෑලි වලට කපලා ගත්තත් ප්‍රශ්නයක් නැහැ. මේ වෙලාවේ ඔයාලට අල වෙනුවට බතල උනත් පාවිච්චි කරන්න පුළුවන්. බතලත් මේ විදිහට ග්‍රිල් කරලා ගත්තාම හරිම රස කෑමක්. මම මේ කපාගත්ත අල බෙල් පෙපර් මම ලුණු ගම්මිරිස් දාලා පොඩ්ඩක් සීසන් කරගන්න යන්නේ. තමන්ගේ රස අනුව කැමති ප්‍රමාණයක් ලුණු ගම්මිරිස් එකතු කරගන්න. ලුණු ටිකක් අඩුවෙන් පාවිච්චි කරනවා නම් ඒක ශරීර සෞඛ්‍යයට ගොඩක් හොඳයි. කපාගත්ත චිකන් ග්‍රෑම් 200ක් මම අරන් තියෙනවා. මම අරන් තියෙන්නේ කටු තියෙන චිකන්. ඔයාලට කැමති නම් කටු නැති ඒවා වුණත් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් වෙන කැමති මස් වර්ගයක් වුණත් පාවිච්චි කරන්න පුළුවන්. මම දැන් මේ චිකන් ටිකත් මැරිනේට් කරගන්න යන්නේ ලුණු, ගම්මිරිස්, මිරිස් පොඩ්ඩක් දාලා. තමන්ගේ රසට අනුව කැමති විදියට කැමති ප්‍රමාණයක් දාගන්න පුළුවන්. පොඩි අය ඉන්නවා නම් ගම්මිරිස් මිරිස් එකතු කරගatti පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. දැන් මම මේ විදිහට හොඳට මික්ස් කරලා විනාඩි 5ක් විතර සිසන් වෙන්න පැත්තකින් තියලා තියෙනවා. දැන් මම oven එකට දාන්න පුළුවන් tray එකක් අරගෙන මේ විදිහට baking paper එකක් ඒකට එවලා අපි ඉස්සලා සීසන් කරගත්ත එළවලු ටික එකතු කරගන්නවා. මම tray එක පුරා වීදෙන විදිහට තමයි එළවලු ටික එකතු කරගන්නේ. දැන් අපි එළවලු දාලා සකස් කරගත්ත ට්‍රේ එකට මේ විදිහට උඩින් රැක් එකක් තියලා අපි මැරිනේට් කරගත්ත චිකන් ටික එකතු කරගන්නවා. මම මේ චිකන් ටික ග්‍රිල් කරගන්න තමයි යන්නේ. ඔයාලගේ oven එකේ ග්‍රිල් ඔප්ෂන් එක නැත්තම් මේක බේක් කරගත්තට කිසිම ප්‍රශ්නයක් නැහැ. ෆැරන්හයිට් 350ට එහෙම නැත්තම් සෙල්සියස් 180ට බේක් කරගන්න පුළුවන්. දැන් මම මේ ට්‍රේ එක oven එකට දාගත්තා. මම මේ විදිහට grill option එක තමයි use කරන්නේ. එතකොට මම විනාඩි 20ක් තමයි time එක තියන්නේ. ඔයාලා මේක බේක් කරනවා නම් විනාඩි 30ක් තියාගන්න. මේ අපේ chicken එළවලු ටික විනාඩි 20ක් grill වුණාට පස්සේ බලන්න chicken හොඳට grill වෙලා තියෙන්නේ. brown පාට වෙලා අපිට දැන් පුළුවන්
මේ චිකන් එළවලු එක්ක අපේ ඩිනර් මීල් එක රස බලන්න. ඔයාලත් හදලා බලන්න. මහන්සි දවසට රෑට කන්න හොඳ මීල් එකක් මේක. පෝෂ්‍යදායී ඒ වගේම ලේසියෙන් හදාගන්න පුළුවන්, ඉක්මනින් හදාගන්න පුළුවන් ඩිනර් මීල් එකක්. ඔයාලත් try කරලා බලන්න.